හෙලෝ ළමයි, කොහොමද ඉතින් ඔයාලට? ඔන්න ඉතින් අද නම් ආවේ විශේෂ දෙයක් අරගෙන. දන්නවද අද දිනේ කීයද කියලා? ආ ඔව් ඔව් අද දෙසැම්බර් 30 තමයි. දන්නවද අද දවසේ වැදගත්කම? අද තමයි ජාතික බේකන් දිනය කියන්නේ. අද මෙම දවස ගොඩාක් රටවල් වල සමරන දවසක්. කබ්බලෙන් ලිපට බේකන් සුවඳ කුසියෙන් පිටතට පැමිණෙන විට අඳ සිටීමට පවා අපහසුය. එය එතරම් රසවත්ය. ඒ එතරම් සුවඳවත්ය. එසේම බේකන් කියන්නේ වසර දහස් ගණනක් තිස්සේ පැවත එන එකක්. පුරාණ චීන ජාතිකයින්, පුරාණ රෝමවරුන් එය අනුභව කරලා තියෙනවා කියලා බොහෝ පුරාණ කතාවල තියෙනවා. එසේම මේ බේකන් කර්මාන්ත ශාලාව ඉස්සෙල්ලාම ආරම්භ වෙලා තියෙන්නේ වර්ෂ 1700 දී. රට පුරා පැතිර යන බේකන් උන්මාදය නිසා අද ඔවුන් වෙත කවදාටත් වඩා ශක්තිමත්ව මේ බේකන් පැමිණිලා තියෙනවා. එහෙනම් ළමයි අදට ගිහින් යන්නම්. අපි ලක්ෂරි ගිෆ්ට් පැලස්. ටටා බායි හැමෝටම.